ඊළඟට අපිට දකින්න ලැබෙන තවත් විශේෂ අවස්ථාවක් මේ නර්තනය හඳුන්වන්නේ උඩරට සලු පදය කියලා. උඩරට සලු පදය ඉදිරිපත් කරනවා විශ්වනාථ රංගායතනය දික්වැල්ල. ඒ බාලිකාවියන් ඒ වගේම බාලකයින් පිරිස අද දවසේ මේ පෙරහැර වර්ණවත් කරනවා සලු පදය රංගනය ඉදිරිපත් කරමින්. උඩරට වෙස් නැටුම් කණ්ඩායම සමහර එහෙමත් නැත්නම් දැන් අර වෙස් කට්ටලය මේ පිරිමි නර්තන ශිල්පීන්ගෙන් අපිට දකින්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. හැබැයි මම විශ්වාස කරනවා මේ බාලිකාවියන් නම් වෙස් තබා ඇති වෙස් තබා ඇති අය තමයි මේකට සහභාගී වෙන්නේ කියලා. මොකද ප්‍රවීණත්වයක් තියෙන්නට ඕනේ, හැකියාව ප්‍රගුණ කරන්නට ඕනේ මෙවැනි නර්තන ඉදිරිපත් කරන්න. ආයිත් ප්‍රවීණ නැත්නම් බාලකයන් අද පිරිමි අයට වෙස් තට්ටුව මේ වෙනකොට බාලිකාවන්ට නැත්නම් රංගන.